ආයිබෝ ඔන්න මේ වෙනකොට Samsung smartphones TRCSL approve එකත් එක්ක ලංකාවට එනවා. ඉතින් ඔයාලට මතකද මම මීට කලින් කරා Samsung Galaxy M14 5G smartphone එක ගැන. ඉතින් ඔයාලට මතක ඇති මීට අවුරුදු 3කට විතර කලින් Samsung සමාගමෙම රිලීස් වෙච්ච Samsung Galaxy M31 කියන ස්මාර්ට්ෆෝන් එක ගොඩක්ම ජනප්‍රිය වුණා. මොකද ඒ කාලේ ගන්න පුළුවන් වෙච්ච ගොඩක් හොඳ ස්මාර්ට්ෆෝන් එකක් විදියට Samsung Galaxy M31 ස්මාර්ට්ෆෝන් එක හඳුනන්න පුළුවන්. ඉතින් ඒකෙම upgraded version එක. මොකද Samsung ලගේ M series එකේ Monster series එකේ අලුත්ම upgraded version එක තමයි මෙන්න මේ Samsung Galaxy M34 කියන මෙන්න මේ 5G smartphone එක. මේක රුපියල් 97100ක් වෙනවා. ඉතින් M31 එක නම් ආවේ මට මතකයි රුපියල් 55000 රුපියල් 60000 වගේ price range එකේ. ඉතින් රුපියල් 40000ක් වැඩි වුණාට මෙන්න මේ Monster smartphone එකේ මොනවද තියෙන specs ඒ වගේ මේ smartphone එකේ මගේ first impression එක මොන වගේද කියලා අද මේ වීඩියෝෙන් කතා කරමු. ඉතින් වීඩියෝ යන්න කලින් ඔයා තාමත් SL section YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහාන් තියෙන subscribe button එක click කරන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හොඳයි මම කලිනුත් කිව්වා මෙන්න මේ Samsung Galaxy M34 5G smartphone එක රුපියල් 97190ක් වෙන MRP price එක. ඉතින් මෙන්න මේ smartphone එක ඔයාලට Ranga shopping center ආයතන මිලදී ගන්න පුළුවන්. ඉතින් මිලදී ගන්නකොට එයාලා free 25 watt fast charging dock එකක් එයාලම ලබා දෙනවා. ඉතින් මේ වීඩියෝ එක බලලා එන කට්ටියට තමයි මෙන්න මේ chance එක හම්බ වෙන්නේ. ඉතින් ඒ නිසා වීඩියෝ බලලා අනිවාර්යෙන් call එකක් දෙන්න. ඔයාලට මෙන්න මේ Samsung Galaxy M34 smartphone එකත් එක්ක 25 watt fast charging dock එකක් නොමිලේ දිනා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේක unbox experience එක නම් අපිට ලොකු දෙයක් නැහැ. සාමාන්‍යයෙන් box එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ type C to type C cable එකක්. ඒ වගේම paperwork සහ මේ device එක විතරයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් charging dock එකක්වත් අපිට මෙන්න මේ box එක හම්බ වෙන්නේ නැහැ. නමුත් මෙන්න මේ වීඩියෝ එක බලලා Ranga shopping center ආයතනයේ call එකක් දුන්නොත් ඔයාලට මෙන්න මේ smartphone එකත් එක්ක free dock එකක් නොමිලේ දිනා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මුලින්ම අපි කතා කරමු මෙන්න මේ Samsung Galaxy M34 5G smartphone එකේ මේ තියෙන design එක මොන වගේද කියලා. ඉතින් මගේ ළඟ තියෙන්නේ midnight blue කියන color එක. ඉතින් මෙන්න මේ midnight blue කියන color එක ඇත්තටම මාරම ලස්සනයි. මොකද සමහර ලාවට මේකේ ටිකක් කළු පාට shape එකකුත් වෙනවා. ඒ වගේම light blue shape එකකුත් තියෙනවා. light එක reflect වෙනකොට ටිකක් අමුතු ලස්සනක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. හැබැයි මේක සම්පූර්ණයෙන්ම glossy finish එකක් තියෙන හරියට කණ්ණාඩිය වගේ. ඒ නිසා ඉක්මනින් fingerprint ඇලෙනවා. ඒ වගේම dust එක ගොඩක් ඉක්මනින් බැඳෙනවා. ඒ වගේම හීරෙන්න තියෙන ප්‍රවණතාවයක් ගොඩක්ම වැඩි. ඒ නිසා පුළුවන් තරම් මම නම් කියන්නේ මේකට back cover එකක් හොයාගෙන හරි දාලා පාවිච්චි කරන්න. මොකද ගොඩක්ම හීරෙන්න තියෙන ප්‍රවණතාවය වැඩි නිසා. ඒ වගේම මේකේ design එක නම් ඇත්තටම මේකට තියෙන Samsung smartphone හැම එකම වගේ මේ design එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් design එක ගැන ලොකු දෙයක් කියන්න නෑ. සාමාන්‍යයෙන් අර series එකේ එන design එක තමයි මෙන්න මේ smartphone එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. කොහොම නමුත් මෙන්න මේ smartphone එක ටිකක් බරයි. මෙන්න මේ smartphone එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා gram 208ක් වගේ ටිකක් බර device එකක් විතර හඳුනන්න පුළුවන්. ඉතින් ඒකට හේතුව තමයි මේ smartphone එකේ දාලා තියෙන battery එක. ඉතින් ඒක පොඩ්ඩක් අපි කතා කරමු පස්සේ. ඒ වගේම device එකේ වටේ තියෙන දේ කරගෙන කතා කරොත් අපිට බලා ගන්න පුළුවන් දකුණු අත පැත්තේ volume rocker එක, ඒ වගේම power key එක. ඉතින් මෙන්න මේ power key එකෙන් තමයි මේකේ side mounted fingerprint එකක් add කරලා තියෙන්නේ. ඉතින් මේකත් fast unlock වෙන. එහෙම නැත්නම් මේ price range එකේ මේ නුරු බලා ගන්න පුළුවන් වෙන fast unlock වෙන fingerprint එකක් විතර හඳුනන්න පුළුවන්. ඒ වගේම පහළ 3.5mm audio port එක බලා ගන්න පුළුවන්. main microphone එක බලා ගන්න පුළුවන්. USB type C port එක බලා ගන්න පුළුවන් වගේම main speaker එක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. මේක mono speaker එකක්. ඒ වගේම වම් අත පැත්තේ hybrid slot එක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ smartphone එක ඔයාලට එකපාර SIM දෙකක් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඔයාලට micro SD card එක පාවිච්චි කරන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් micro SD card එක පාවිච්චි කරනවා නම් ඔයාලට එකපාර SIM දෙකක් පාවිච්චි කරන්න හම්බ වෙන්නේ නැහැ. ඒ වගේම උඩින් අපිට බලා ගන්න පුළුවන් මේකේ secondary noise cancellation microphone එක. කොහොමද මේ smartphone එකේ design එක ගැන මට ලොකුවට complain කරන්න දෙයක් නැහැ. සාමාන්‍ය ගොඩක් හොඳ මට්ටමේ design එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. නමුත් මේක ගොඩක්ම හීරෙන්න තියෙන ප්‍රවණතාවය වැඩි නිසා පුළුවන් නම් back cover එකක් දාලා පාවිච්චි කරන්න. මොකද මේ design එක හීරුනොත් ඇත්තටම වැඩක් නැහැ. මොකද ලස්සන කණ්ණාඩියක් වගේ තියෙන design එකක් මෙන්න මේ smartphone එකේ බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට මතකයිද මම Samsung Galaxy M14 smartphone එක ගැන වීඩියෝ එකක් කරනකොට ඒකේ මම කිව්වා ඒ smartphone එක ගොඩක් හොඳ display එකක් බලා ගන්න හම්බුනේ නැහැ කියලා. මොකද ඒක අපිට බලා ගන්න පුළුවන් උනේ PLS display එකක්. නමුත් මෙන්න මේ Samsung Galaxy M34 smartphone එක අපිට ගොඩක් හොඳ මට්ටමේ display එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ smartphone එක බලා ගන්න පුළුවන් අඟල් 6.5ක full HD+ 120Hz refresh rate එකක් තියෙන Super AMOLED
ඉන්ෆිනිටි U කටවුට් එකෙන් තියෙන ඩිස්ප්ලේ එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් අංගල් 6.5 කියන්නේ මේ වෙනකොට ගන්න පුළුවන් ගොඩක්ම බේසික් සයිස් එකක් විදිහට හඳුන්වන්න පුළුවන් ඩිස්ප්ලේ සයිස් එක. ඉතින් full HD ඩිස්ප්ලේ එකක් තියෙන නිසා ගොඩක්ම sharp detail experience කරගන්න පුළුවන්. මොකද මේකේ තියෙන font හේම ඒ වගේම මේකේ තියෙන වීඩියෝ එකක් බලනකොට පවා ගොඩක් හොඳ view experience එකක් ගන්න පුළුවන්. මොකද full HD තියෙනවා. ගොඩක් හොඳ quality ඩිස්ප්ලේ එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම 120 Hz refresh rate එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන් වෙන නිසා ගොඩක්ම butter smooth විදිහට වැඩ කරනවා. මොකද full HD ඩිස්ප්ලේ එකක් ඒ වගේම 120 Hz refresh rate එකක් තියෙනවා. super AMOLED panel එකක් තියෙනවා. ඉතින් මේ ටිකම mix කරනවා කියන්නේ ඇත්තටම මේකේ තියෙන experience එක නම් කියලා වැඩක් නැහැ. ගොඩක්ම smooth experience එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකෙන් ගන්න පුළුවන් gaming වලට ඒ වගේම software experience වලට butter smooth විදිහට වැඩ කරන්න පුළුවන් ස්මාර්ට්ෆෝන් එකක් විදිහට මෙන්න මේක හඳුනන්න පුළුවන්. ඒ වගේම super AMOLED display එකක් මෙන්න මේක බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ price range එකට ඇත්තටම අපිට AMOLED panel එකක් අනිවාර්යයෙන්ම ඕනි. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක super AMOLED panel එකක් තියෙන නිසා deep black අපිට experience කරගන්න පුළුවන්. ඒ වගේම ගොඩක් හොඳ saturated display එකක් තියෙනවා. ඒ නිසා ඔයා වීඩියෝ එකක් බලනවා නම් ඒ වගේම ඔයා මූවි එකක් බලනවා නම් ඒ වගේම ඔයා නිතර YouTube එකේ music video බලනවා නම් ඔයාට ගොඩක් හොඳ experience එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකෙන් ගන්න පුළුවන්. මොකද මේ වෙනකොට ගන්න පුළුවන් මෙන්න මේ වගේ price range එකේ තියෙන ගොඩක් හොඳ display එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක experience කරන්න පුළුවන්. මොකද 120 Hz refresh rate එකක් තියෙනවා. super AMOLED panel එකක් තියෙනවා. ගොඩක් හොඳ experience එකක් ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක 396ක PPI pixel density එකක් වගේම 1000 nits peak time brightness level එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන්. ඉතින් 1000 nits කියන්නේ සාමාන්‍යයෙන් ඕනම අවුවක කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ හින්දා outdoor visibility ගැනත් ඔයාලට ලොකුවට බොරි වෙන දෙයක් නෑ. ගොඩක් හොඳ outdoor experience එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකෙන් ගන්න පුළුවන්. ඒ වගේම Gorilla Glass 5 protection එකක් මේ display එකේ තියෙනවා. නමුත් tempered glass එකක් පාවිච්චි කරන්න මොකද Gorilla Glass උනත් වැටුනොත් බිඳෙනවා. කොහොම නමුත් ඇත්තටම මම සතුටු වෙනවා මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ මෙන්න මේ වගේ ගොඩක් හොඳ මට්ටමේ display එකක් දාපු එක. මොකද 120 Hz refresh rate එකක් තියෙනවා. super AMOLED panel එකක් තියෙනවා. ඒ වගේම full HD display එකක් මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. හොඳයි දැන් අපි කතා කරමු මේ ස්මාර්ට්ෆෝන් එකේ softwares ඒ වගේම මේකේ තියෙන hardwares මොනවා වගේද කියලා. මේ ස්මාර්ට්ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් Android 13 version එක latestම version එක. සමහරවිට තව අවුරුදු දෙකක් නැත්නම් Android 15 වගේ version එකක් වුණත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට update වෙයි. ඒ වගේම OneUI 5.1 version එකක් මේ වෙනකොට මේ ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා මම හිතන්නේ මේ වෙනකොට ගන්න පුළුවන් ගොඩක් හොඳ OS එකක් තමයි මෙන්න මේ OneUI කියන්නේ. ගොඩක් simple OS එකක් ඒ වගේම user friendly OS එකක්. ඉතින් ඒ නිසා මම හිතන්නේ ගොඩක් හොඳ experience එකක් ඔයාලට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකෙන් ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ 8GB RAM එකක් එක්ක 128GB version එකක් විතර තමයි ලංකාවේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. එක version එකක් විතරයි. ඉතින් 8GB RAM එකක් තියෙන නිසා ගොඩක් හොඳ multitasking experience එකක් ගන්න පුළුවන්. apps අතර මාරු වෙනකොට ගොඩක්ම හොඳ experience එකක් ගන්න පුළුවන්. මොකද 120 Hz refresh rate එකක් තියෙන නිසා මම හිතන්නේ slow වීමක් එහෙම ගොඩාක් ලොකුවට බලා ගන්න හම්බෙන්නේ නැහැ. game වලට පවා ගොඩක් හොඳ experience එකක් ගන්න පුළුවන්. කොහොම නමුත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ chipset එක ගැන කතා කරද්දී මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා Samsung lam නිර්මාණය කරන Exynos 1280 කියන 5 nanometer 5G chipset එක බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම ගොඩක් හොඳ ස්පීඩ් එකක් තියෙනවා. ඒ වගේම ගොඩක් හොඳ වැඩ ටිකක් කරගන්න පුළුවන් ස්මාර්ට්ෆෝන් එක විදිහට මේක හඳුනන්න පුළුවන්. ඒ වගේම Mali G68 කියන GPU එකත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන නිසා මම හිතන්නේ මේ වෙනකොට පාවිච්චි කරන්න පුළුවන් ගොඩක් හොඳ මට්ටමේ games high performance වලින් play කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක PUBG වගේ play කරගන්න නම් ඔයාලට HD graphic එකේ high frame rate එකට යන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක Antutu benchmark එකට සාල්ට් එකකුත් කරා. ඉතින් මට ගොඩක් හොඳ score එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වුණා වගේම game ගහනකොට පවා ගොඩක්ම lag එකක් මට මේක බලා ගන්න හම්බුනේ නැහැ. ඒ වගේම PUBG game එක මම ගොඩක් වෙලාවක් play කරලා බැලුවා. මට ඇත්තටම heat එකක් එහෙම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න හම්බුනේත් නැහැ. ඉතින් ඒ නිසා මම හිතන්නේ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ chipset එක ගොඩක් හොඳයි. මොකද මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ heating issues නෙම ගොඩක් ලොකුවට මට බලා ගන්න හම්බුනේ නැහැ. ඉතින් ඒ නිසා ගොඩක් හොඳ මට්ටමේ gaming ස්මාර්ට්ෆෝන් එකක් විදිහට මෙන්න මේ Samsung Galaxy M34 5G ස්මාර්ට්ෆෝන් එක හඳුන්වන්න පුළුවන්. හොඳයි මම කලින් කිව්වා මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක ටිකක් බර ස්මාර්ට්ෆෝන් එකක්. ඉතින් ඒකට හේතුව තමයි මේකට දාලා තියෙන ගොඩක් ලොකු බැටරි එක. නැත්තම් monster බැටරි එක. මොකද මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා 6000 mAh බැටරි එකක්. ඉතින් ඇත්තටම monster බැටරි එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. 6000 mAh බැටරි එකක් තියෙනවා කියන වාට කිසිම ප්‍රශ්න නැතුව මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක normal usage එක පාවිච්චි කරනවා නම් දවස් දෙකකට ආසන්න වෙන්න පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයා heavy gamer කෙනෙක් නම් වාට කිසිම ප්‍රශ්න නැතුව පැය 7ක් පැය 8ක් වගේ ඉසින් on time එක තියාගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක 25W fast charging support කරනවා. නමුත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ අපිට 25W fast charge එක box එකේ එන්නේ නැහැ. නමුත් Ranga shopping center ආයතනෙන් ඔයාට 25W fast charge එක free හම්බ වෙනවා. මේ වීඩියෝ එක බලලා කෝල් එකක් දුන්නොත් ඉතින් ඒ chance එක මගේ හැරගන්න එපා.
ඉතින් 25W fast charge එකක් තියෙනවා නම් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එක ආසන්න වශයෙන් පැය දෙකකට වගේ කිට්ටු කාලයකින් full charge කරගන්න පුළුවන්. ඉතින් full charge කරගත්තම ඔයාලා normal use කෙනෙක් නම් ඔයාලට දවස් දෙකක් විතර මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරගැනීම හැකියාවක් තියෙනවා. හොඳයි අවසානයේ අපි කතා කරමු මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරා එක මොන වගේද කියලා. බැක් එකේ කැමරා තුනක් තියෙනවා. ඒ කියන්නේ triple camera setup එකක් මේකේ බැක් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ කැමරා setup එකේ 50 megapixel f1.8 aperture එකක් තියෙන optical image stabilizations තියෙන wide lens එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම 8 megapixel f2.2 aperture එකක් තියෙන ultra wide lens එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම 2 megapixel f2.4 aperture එකක් තියෙන macro lens එකක් මේ main camera setup එකේ බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම 13 megapixel f2.2 aperture එකක් තියෙන selfie camera එකක් මෙන්න මේ smartphone එකේ බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ smartphone එකේ කැමරා ගැන කතා කරොත් මෙන්න මේ smartphone එකේ main කැමරාව ගොඩක් හොඳ මට්ටමේ detail එකක් එක්ක ඒ වගේම ගොඩක් හොඳ මට්ටමේ dynamic range එකක් එක්ක තියෙන photos capture කරගැනීම හැකියාවක් තියෙනවා. මොකද 50 megapixel තියෙනවා කියන්නේ ගොඩක් හොඳ detail එකක් තියෙනවා. සහ මෙන්න මේ smartphone එක මම ගොඩක් දැක්කා මේකේ තියෙන black level එක ඒ වගේම මේකේ තියෙන ගොඩක් හොඳ එහෙම නැත්නම් sky color එක ගොඩක් හොඳට capture කරගන්නවා. ඒ නිසා ගොඩක් හොඳ quality photo එකක් මෙන්න මේ smartphone එකේ wide lens එකේ capture කරගන්න පුළුවන්. ඒ වගේම ultra wide lens එක ගොඩක් ලොකු area එකක් cover කරනවා වගේම wide lens එක හා සාපේක්ෂව ගොඩක් හොඳ detail එක ultra wide photos මෙන්න මේ smartphone එකේ capture කරගන්න හැකියාවක් තියෙනවා. නමුත් 2 megapixel macro lens එක නම් මට ලොකුවට සෑහීමකටපත් වෙන්න බෑ. සාමාන්‍ය normal quality එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේකේ තියෙන selfie කැමරාවත් ගොඩක් හොඳ මට්ටමක තියෙනවා කියලා කියන්න පුළුවන්. මොකද ගොඩක් හොඳ මට්ටමේ detail එකක් capture කරනවා. ඒ වගේම ගොඩක් හොඳ skin tone එකක් එක්ක තියෙන selfie කැමරාවක් විදිහට මෙන්න මේ smartphone එකේ selfie කැමරාව හඳුන්වන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ price range එක ගන්න පුළුවන් ගොඩක් හොඳ කැමරා එකක් තියෙන smartphone එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම මේකේ 4K video record කරගැනීම හැකියාවක් තියෙනවා. සාමාන්‍යයෙන් අර travel වගේ videos කරනවා නම් ඒ වලට පාවිච්චි කරන්න පුළුවන් ගොඩක් හොඳ dynamic range එකක් තියෙන කැමරා එකක්. නැත්නම් videos වලට පාවිච්චි කරන්න පුළුවන් කැමරා එකක් විදිහට මෙන්න මේ smartphone එක හඳුන්වන්න පුළුවන්. ඉතින් මෙන්න මේ smartphone එකේ කැමරා samples කීපයක් බලලා ඉන්නේ. ඔයාලට ලොකු idea එකක් ගන්න පුළුවන් මේ කැමරා එක මොන වගේද කියලා. ඔන්නෝටික තමයි මෙන්න මේ Samsung Galaxy M34 smartphone එක අපිට ප්‍රධාන වශයෙන්ම කතා කරන්න තියෙන දේවල් ටික. ඉතින් මෙන්න මේ smartphone එක රුපියල් 97190ක් වෙන්නේ. ඉතින් රුපියල් 97000කට මේ smartphone එකේ ගොඩක් හොඳ display එකක් මට experience කරගන්න පුළුවන් වුණා. මොකද full HD+ 120Hz refresh rate එකක් තියෙන super AMOLED display එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ගොඩක් හොඳ මට්ටමේ performance බලා ගන්න පුළුවන් වුණා. lag උනේ නැහැ. සාමාන්‍යයෙන් game play කරනකොට heat උනේත් නැහැ මේ smartphone එක. ඒ වගේම ගොඩක් හොඳ මට්ටමේ battery level එකක් තියෙනවා. දවස් දෙකක් විතර පාවිච්චි කරන්න පුළුවන් normal usage පාවිච්චි කරනවා නම්. ඒ වගේම ගොඩක් හොඳ මට්ටමේ කැමරා එකක් මෙන්න මේ smartphone එක මට බලා ගන්න පුළුවන් වුණා. ඉතින් 97000කට වට රංග ප්‍රසපින් සෙන්ටර් මේක මිලදී ගන්න පුළුවන්. මේ වීඩියෝ එක බලලා කෝල් එකක් දුන්නොත් ඔයාලට free 25W fast charge එකක් දිනා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයා මෙන්න මේ Samsung Galaxy M34 5G smartphone එක පාවිච්චි කරනවද? ඒ වගේම ඔයා පාවිච්චි කරනවා ඔයාගේ අදහස් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් ඔයා තාමත් SL section YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම එහා පැත්තෙන් තියෙන bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. ඉතින් follow කරන්න මම Instagram එකේ, Facebook එකේ, ඒ වගේම TikTok එකේ. ඉතින් මේ වීඩියෝ බැලුවට ඔයාලට ගොඩක්ම ස්තුතියි. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බෙමු.